හැමෝම සාදරයෙන් පිළිගන්නවා TC Red Dot channel එකට. අද ඔයාලට ගෙන තියෙන වීඩියෝ එක තමයි ඇවියේටර් ගේම් එක කොහොමද ගහලා ලොකු වින් එකක් ගන්න කියලා. කියන්නේ සාමාන්‍යයෙන් පොඩි බැලන්ස් එකක් තියෙද්දි. එහෙනම් අපි වෙනද වගේ වීඩියෝ එකට යමු. චැනල් එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා තියෙන subscribe button එක චැනල් එක subscribe කරලා බෙල් එක ඕල් දාලා තියාගන්න. එතකොට වීඩියෝ එකක් ගෙනාම ඔයාලට ළඟටම ගෙන ගන්න පුළුවන්. අපි අද ගෙනලා තියෙන්නේ guys රුපියල් 3000ක් වගේ තියාගෙන කොහොමද ඔයාලගේ ඇකවුන්ට් එක අප් කරන්න කියලා. අද ට්‍රික්ස් එක තමයි ඔයාලට පේනවා ඇති මේ වගේ ලොස් දෙකක් විතර ගියාට පස්සේ එතනින් පස්සේ යන්න ඕන මේ දම් පාට රවුන්ඩ් එකක්. ඒ දම් පාට රවුන්ඩ් එක ගියාට පස්සේ එතනින් එහාට අපි එක දිගට බෙට් දානවා. පළවෙනි බෙට් එක දාන්නේ ගායිස් අපි ඒ කියන්නේ පොඩි බැලන්ස් එකක් තියෙන නිසා 102ක්. ඒක ලොස් වුණොත් ආයේ 102ක් දානවා. අපි තුන්වෙනි එකේ තමයි මේ බෙට් දෙක 302ක් කරලා දානවා. මොකද වින් එකත් එක්ක ගන්න ඕන නිසා. ඔන්න ගායිස් අපි මේ විදිහට දැන් බෙට් එක දානවා. මම උඩ එකට 208කට 400 දැම්මා. මොකද මෙතනින් එකක් ගියා, මේ වින් එක ගියා, ආයෙ ලොස් දෙකක් ගියා. අපි මේකෙන් තමයි අපි මේ වින් එක ගන්නෙ. මේ වගේ තියෙද්දි ලොකු ඇකවුන්ට් එකක් තිබ්බත් ඔයාලට අප් කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඔන්න ගායිස් මං කිව්ව විදිහට වින් එක ගත්තා. ඔන්න ඕක තමයි ට්‍රික්ස් එක. මං ආයෙ පටන් ගන්නවා 100න්. මොකද මෙතන ආයෙ ලොස් දෙකක්. ඒ කියන්නේ නිල් පාට රවුන්ඩ් දෙකක් ගියාට පස්සේ ආයෙ යන්න ඕන දම් පාට එකක්. ඒ දම් පාට එක ගියාට පස්සේ එතනින් එහා රවුන්ඩ් එකට තමයි බෙට් ගන්න. එක දිගට ආවොත් අපිට ඒ විදිහට මේ බෙට් එක ප්ලේස් කරන්න යන්න පුළුවන්. ඔයාලා ඕඩ් එක 1.87ත් දෙකත් අතර ගානකින් ගන්න වැඩි තියන්න එපා. අනිවාර්යෙන් ඒ ගානින් ගත්තා වින් එකක් ගන්න පුළුවන්. මං කිව්වේ මේ ගායිස් දැක්කනේ ලොස් දෙකක් බලන්න. තුන්වෙනි එකත් ඒ කියන්නේ ලොස් දෙකක් ගියාට මේ ඊළඟ එකත් ලොස් ගියොත් ආයෙ දාන්න එපා. මෙහෙම ලොස් ටිකක් ගිහිල්ලා අනිවාර්යෙන් දම් පාට එක්කොත් යන්න ඕන. ලොස් දෙකක් තුනක් ගියත් කමක් නෑ. කොහොම හරි ඔයා ලොස් දෙකක් දෙකකට හරි දෙකකට වැඩිය හරි ගියාට පස්සේ දම් පාට රවුන්ඩ් එකක් යනකන් ඉන්න ඕන. අපි බලමු දැන් ඔන්න ආයෙ එකක් ගියා. දැන් මේ දෙක ගියා කියලා මං දාන්නේ නෑ. මොකද මේ දෙක ගිහලා ආයෙ දම් පාටයක් යන්න ඕන. දැන් මෙතනත් එහෙමයි, මේ හරියත් එහෙමයි, මේ කිව්වේ මෙතනත් ඒ විදිහට තියෙන්නේ. මේ තියෙන්නේ අනිවාර්යෙන් ඒ වගේ ලොස් ටිකක් ගිහිලා දම් පාටයක් යනකම් ඉන්න ඕන. දම් පාට රවුන්ඩ් එකක් කියන්නේ දෙකට වැඩියෙන්. ඔන්න ගයිස් ලොස් තුනක් ගියා. අපි ඒත් බලන් ඉන්නවා. ලොස් දෙකට වැඩියෙන් කියලා කියන්නේ. ඒ කියන්නේ දෙකට අඩුවෙන් බෑ. ඒ කියන්නේ ලොස් එකක් ගියාට පස්සේ ඉතිරි එක ගිහිලා එහෙම බෑ. ලොස් දෙකට වැඩියෙන් යන්න ඕන. ඔන්න ගයිස් තව ලොස් හතරක් ගියා. ඔයාලා ට්‍රික්ස් එක පැහැදිලි ඇති. මේ විදිහට ලොස් ටිකක් ගිහලා දම් පාටයක් ගියාට පස්සේ එතනින් එහා පැත්තේ රවුන්ඩ් එකට තමයි බෙට් ගන්නෙ. තව දෙයක් ඔයාලට මං කියන්නම්, මං කෝල් එකෙන් ඇකවුන්ට් අප් කරනවා. ඒ කියන්නේ ඕනම සයිට් එක. 1x bet, මෙල්බෙට් 880 22 බෙට්, ප්ලේන් බෙට් ඕනම සයිට් එක. ඔයාලට ගන්න තියෙන්නේ ඔයාලා ප්ලේ කරන සයිට් එකට ඩිපොසිට් එකක් දාගෙන මට මැසේජ් එකක් දාන්න. ඉස්සෙල්ලාම දාන්න මං YouTube එකෙන් ආවේ කියලා. ඊට පස්සේ ප්ලේ කරන සයිට් එක දාන්න. ප්ලේ කරන සයිට් එක දාලා ඔයාලා යටින් ඔයාලගේ බැලන්ස් එක දාන්න. ඊට පස්සේ මං ඔයාලට ටයිම් එකක් දෙනවා. ඒ ටයිම් එකට ඔයාලගේ ඇකවුන්ට් එක අප් කරගන්න පුළුවන්. මේ විදිහට ලොකු ගානකට අප් කරගන්න පුළුවන්. එල ඇකවුන්ට් එක තියෙන ගාන අනුව අවම ඇකවුන්ට් අප් කරන්නේ 2500න් උඩ. ඒ කියන්නේ ඔයාලගේ බැලන්ස් එක 2500ක් විතර තියෙන්න ඕන. ඔන්න ගයිස් මං මේ බෙට් දෙක දානවා. මොකද මේ ට්‍රික්ස් එක ගියා. මොකද ලොස් එක දිගට පහක් ගියා. මේ රවුන්ඩ් එකට බෙට් එක දානවා. අපිට සිග්නල් එරර් එකක් නිසා දාගන්න බැරි වුණා බෙට් එක. අපි බලමු මේ ට්වින් එක ඕක යන්න ඕන අනිවාර්යෙන්. ඕකේ ගයිස් ඔන්න ඒ රවුන්ඩ් එකක් ගියා. මොකද අපිට ඒක දාගන්න බැරි වුණා සිග්නල් එරර් එකක් නිසා. මොකද මම වීඩියෝ එක කරන ගමන් ඔයාලට පෙන්නන නිසා. මේ එහෙනම් කෝල් එක ඇකවුන්ට් අප් කරගන්න කට්ටියත් මට මැසේජ් එකක් දාන්න. මම පල්ලෙහා නම්බරේ දාලා තියන්නම්. ඕනම සයිට් එකක ඇකවුන්ට් එක අප් කරනවා. අවම 2500 තමයි පටන් ගන්නෙ. ඔයාලගේ බැලන්ස් එක 10000, 50000, ලක්ෂය, ලක්ෂ දෙක ඔය වගේ ලොකු ඇකවුන්ට් තිබ්බත් අපි අප් කරනවා. දවසේ ලොකු වින් එකකට යන්න පුළුවන් ඒ කට්ටියට. මම පල්ලෙහා නම්බරේ දාලා තියෙනවා. හැමෝම මැසේජ් එකක් දාන්න. තව දෙයක් තමයි අපේ ප්‍රොමෝ කෝඩ් එකෙන් ඔයාලා ඇකවුන්ට් හදාගත්තොත් ඔයාලට පොඩි අපි ගිෆ්ට් එකක් දෙනවා. ඒ කියන්නේ පළවෙනි පාර ඇකවුන්ට් හදන කට්ටියට ඔයාලා පළවෙනි පාර ඔයාලා දාගන්න ඕනේ 500න් උඩ ඩිපොසිට් එකක්. ඒ ඩිපොසිට් එක දාගත්තට පස්සේ ඔයාලට බෝනස් එකක් හම්බ වෙයි. සාමාන්‍යයෙන් 500ක් දැම්මොත් 500ක් හම්බෙන්නේ. ඒ බෝනස් එක නේ ගයිස් අපි කියන්නේ ඔයාලා ඩිපොසිට් එකක් දාගත්තට පස්සේ මේ ඔයාලා කරන්න ඕන අපිට මැසේජ් එකක් දාන්න ඕන. ඉස්සෙල්ලාම අපේ ප්‍රොමෝ කෝඩ් එකෙන් ඇකවුන්ට් එකක් හදන ඔයාලා මේ ඇකවුන්ට් එකක් හදලා ඒ ඇකවුන්ට් එක හදනකොට ප්‍රොමෝ කෝඩ් එක ගහපු දැන අපිට ෆොටෝ එකක් එවන්න ඕනේ. ඒ කියන්නේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා එවන්න ඕන. ප්‍රොමෝ කෝඩ් එක ගහලා ඇකවුන්ට් එක හදලා මගේ ප්‍රොමෝ කෝඩ් එක තමයි TC1214. ඒක ගහලා ඔයාලා මේ කියන්නේ 888 සයිට් එකට ඔයාලා ඒකේ මේ ස්ක්‍රීන්ෂොට් එක මට එවන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ ඔයාලා ඒකට මේ ඇකවුන්ට් එකක් හරියට හදලා මම ඇකවුන්ට් එක හදන වීඩියෝ එකකුත් දාලා තිබ්බ. ඒකත් මම පල්ලෙන් පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්නම්. ඔයාලට ගන්න තියෙන්නේ ඔයාලා ඒකෙන් ඇකවුන්ට් එකක් හදලා ප්‍රොමෝ කෝඩ් එක ගහතන මේ ප්‍රොමෝ කෝඩ් එක ටයිප් කරලා එතන ඉඳලා මට ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න ඕන. ප්‍රොමෝ කෝඩ් එක ගහපු තැන ස්ක්‍රීන්ෂොට් එකක් එවලා. ඊට පස්සේ ඔයාලා ඇකවුන්ට් එක අර වීඩියෝ එක විදිහට හොඳට හදාගන්න. ඊට පස්සේ ඔයාලා පළවෙනි ඩිපොසිට් එක දාගන්න. අපි හරහා දාගන්නත් පුළුවන්, ඔයාලට දාගන්නත් පුළුවන්. ඔන්ලයින් බැංකින් වලින් හරි සමහර කට්ටිය ඒජන්ට්ලා ඉන්නවා. ඒ ඒජන්ට්ලාගෙන් දාගන්න පුළුවන්, නැත්නම් අපේ ඒජන්ට්ගෙන් දාන්නත් පුළුවන්. ඒ විදිහට ඔයාලා 500ට වැඩිය මුලින් ගාණක් දාගන්න ඕනේ. ඒ දාගත්තට පස්සේ අපි ඔයාලට පළවෙනි ගිෆ්ට් එක විදිහට ෆ්‍රී 500ක් ලබා දෙනවා. ඒ කියන්නේ පළවෙනි බෝනස් එක නෙමෙයි. ඔයාලා 500 දැම්මට පස්සේ එන 500 නෙමෙයි. අපි තව බෝනස් එකක් ආවා. ඒ කියන්නේ 500ක් දැම්මොත් අනිවාර්යෙන් ඔයාලට අපි තව 500ක් දෙනවා. ඒ කියන්නේ බෝනස් එකට අමතරව සාමාන්‍ය ඔයාලට 1000 2000 දැම්මත් අපි ඔයාලට 500 ගිෆ්ට් එකක් දෙනවා. ඒකත් ඔයාලට ගන්න පුළුවන්. අපේ ප්‍රොමෝ කෝඩ් එකෙන් ඇකවුන්ට් එකක් හදන්න ඕන 888 සයිට් එකට. මං පල්ලෙහින් දාලා තියන්නම්. මේ නොපැහැදිලි දෙයක් තියෙනවා නම් මට WhatsApp එකේ මැසේජ් එකක් දාන්න, මං ඔයාලට නම්බරේ දාලා තියන්නම්. කොහොමද කරන්නේ කියලා ඒක අහගන්න පුළුවන්. ඒ කට්ටියට දෙන වාසිය තමයි එයාලගේ ඇකවුන්ට් එක අප් කරගන්නකොට අපි හරහා අපේ සිග්නල් වලට අප් කරගන්න පුළුවන්. අපි වින් එකෙන් 150 ගන්නෙ. ඔයාලට ගන්න තියෙන අපේ ප්‍රොමෝ කෝඩ් එකෙන් ඇකවුන්ට් එකක් හදලා ඩිපොසිට් එකක් දාන්න රෙඩි වෙලා ඉන්න. අපි හරහාම ඔයාලගේ ඇකවුන්ට් එක අප් කරගන්නත් පුළුවන්. මේ අපි එහෙනම් යමු වීඩියෝ එකට. හැමෝම මැසේජ් එකක් දාන්න ඇකවුන්ට් එක අප් කරගන්න ඕන කට්ටියයි ෆ්‍රී ගිෆ්ට් එක ලබා ගන්න පුළුවන්, ෆ්‍රී ඩිපොසිට් එකක් ගන්න පුළුවන්. ඒ කට්ටියත් මට මැසේජ් එකක් දාන්න. එහෙනම් අපි බලමු ට්‍රික්ස් එක. ඔන්න තව රවුන්ඩ් එකක් ඇවිල්ලා තියෙනවා අපිට. 1.48 1.77 ගියාට පස්සේ 3.33 ඇවිල්ලා තියෙනවා. අපි රවුන්ඩ් එකට මේ විදිහට බෙට් එක දාලා තියෙන්නේ. මම එකක් මේ විදිහට ගලවනවා. අනිත් එකත් මේ විදිහට ගත්තා. ඔන්න එකත් ගයිස් අපි වින්. මොකද එක දිගට දැන් හතරක් විතර මම වින් කරා. මේ වගේ ලා නිල් පාට රවුන්ඩ් දෙකක් ගියාට පස්සේ, කියන්නේ දෙකට අඩුවෙන් ගියාට පස්සේ ඔයාලා බලන්න මේ වගේ දම් පාටයක් යනකන් ඉන්න ඕන. කොළ ඒකට බෙට් එක දාන්න ඕන. මං ගයිස් ඒකත් වින් කරා. එහෙනම් මම අදට වීඩියෝ එක නවත්තනවා. ඔයාලට මම පොඩ්ඩක් ආයෙ පැහැදිලි කරන්නම් කොහොමද කරන්නේ කියලා. ඇකවුන්ට් අප් කරගන්න කට්ටිය ඕනම සයිට් එකක අපි අප් කරනවා. ඔයාලට මැසේජ් එකක් දාන්න WhatsApp එකට මම පල්ලෙහා නම්බරේ දාලා තියන්නම්. YouTube එකෙන් ආවේ ඇකවුන්ට් එක අප් කරගන්න කියලා. ඊට පස්සේ සයිට් එක දාන්න. ඊට පස්සේ ඔයාලගේ බැලන්ස් එක දාන්න. කළා මං ඔයාලට ටයිම් එක දෙනවා. ඒ ටයිම් එක අනුව ඔයාලගේ ඇකවුන්ට් එක අප් කරගන්න පුළුවන් අපි හරහා. ඊළඟ දේ තමයි වින් එකෙන් 150 ගන්න. ඒ කියන්නේ ඔයාලා බැලන්ස් එක රුපියල් 3000ක් තිබිලා අපි 10000ට අප් කරොත් වින් එක 7000යි. වින් එක 7000යි කියන්නේ ඒකෙන් 150 අපි 3500 ගන්න. ඔයාලට 3500යි අප් කරන අපිට 3500යි. ඒ විදිහට තමයි කියන්නේ. අනිත් වැඩේ තමයි ෆ්‍රී ඩිපොසිට් එක දිනා ගන්න පුළුවන් කට්ටිය හැමෝටම දෙනවා ඒක. ඉක්මන් කරන්න මේ ගොඩක් කට්ටිය හදන නිසා පළවෙනි අපි 20 දෙනාට විතර ඒක දෙන්නේ. අපේ ප්‍රොමෝ කෝඩ් එකෙන් ඇකවුන්ට් එකක් හදලා ඔයාලා ප්‍රොමෝ කෝඩ් එක ගහපු දැන අපිට ෆොටෝ එකක් දාන්න. ඊට පස්සේ අපි ඒ වෙලෙම මේ ඒක ඇක්ටිව් කරන කියන පළවෙනි 20 දාගන්නේ. ඊට පස්සේ පළවෙනි 20 දෙනාට අපි ගිෆ්ට් එක දෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා මේ ඉස්සෙල්ලාම ඇකවුන්ට් එක හදලා ඔයාලා ඩිපොසිට් එකකුත් දාගන්න ඕන. අපි හරහා දාගන්න පුළුවන්. අවම 500 ඩිපොසිට් එක ඊට වැඩි වුණත් ඔයාලට දාගන්න පුළුවන්. ඊට පස්සේ ඒ හම්බෙන බෝනස් මුදලට අමතරව අපි තව මේ ඩිපොසිට් එකක් දාලා දෙනවා 500ක. හැමෝටම මේක කරනවා ඉක්මන් කරන්න 20 දෙනෙක්ට විතරයි මේක තියෙන්නේ. එහෙනම් අද වීඩියෝ එක නවත්තනවා. වෙනත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ජයෙන් ජයම වේවා.